යාළුවනේ, අපි අද යනවා ගමනක්. ගාල්ලේ අය නම් දන්නවා මේ කොහෙද කියලා. තව ඉස්සරහට යනකොට ගාල්ලට ආදරය කරන, ගාල්ලේ ඇවිත් තියෙන අලුත් යාළුවොත් දන්නවා මේ කොහෙද කියලා. බලන්නකෝ මේ අපි යන්නේ කොහෙද කියලා. අපි යන්නේ ගාල්ලේ තියෙන ලස්සනම තැනට. ඒ තමයි ගෝල් ෆෝට් එක. ඉතින් හවසක ගෝල් ෆෝට් එක කියන්නේ වෙනමම වයිබ් එකක්. ඒක විඳින්න මම නම් ගොඩාක් ආසයි. ඉර බැහැලා යන වෙලාවට වාඩි වෙලා බලාගෙන ඉන්න තියෙනව නම් හිතේ සැනසීම කියා ගන්න බැරි තරම්. ඉතින් අපිත් අද ගියා හවස බීච් එක පැත්තේ. මිනිස්සු ආසම දෙයක් තමයිනේ බීච් එකේ නාන එක. ඉතින් අපිත් ගියා නාන්න. මම නම් ඉතින් නෑවේ නෑ. මං ඔන්න ඔහොම හිටිය විතරයි. හැබැයි දරුවට ආසයි කිව්වනේ නාන්න. එයා සී එකට ටිකක් බයයි. හැබැයි එයා සී එකට ආසයි. ඒක නිසා අපි එක්කරන් ගියේ එයා නාවන්න. ඔය යන්නේ බයෙන් බයේ නාන්න. ටිකක් වෙලා යනකොට බයට වඩා ආසාව වැඩි වෙලා ගෙදර එක්කන් එන්න බැරි තත්ත්වෙටම ආවා. ඉතින් එයා එයාගේ හිතේ හැටියට නෑවා. දෙන්නත් එක්ක නානවා මං ඉතින් වීඩියෝ කරා. මට නම් හවසට තමා ගොඩාක්ම ලස්සන බීච් එක. ඒ ලස්සන ගොඩාක් වෙලා බලන් ඉන්න පුළුවන්. දරුවත් ගොඩාක් සතුටින් ඉන්නේ අද. මොකද වෙනදට එයා රැල්ලවත් පාගන්න යන්නේ නෑ බයයි. අද අපි එයාගේ බය නැති කරලම දැම්මා. ඔන්න හැබැයි මේ වෙලාවේ නම් මගේ හිතට බයක් දැනුණා. මොකද ටිකක් ඈතට යනකොට හිතට පොඩි බයක් දැනෙනවා. ඒත් ඉතින් එයාගේ බය දැන් නැති වෙලානේ. ඒක නිසා එයා ආසාවෙන් ටිකක් දුර ගියා. මේ තමයි එදා හවස අපේ ලස්සන මතක ටික. ඉතින් ඔයාලත් මේ වීඩියෝ එක බලලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්න. බුදු සරණයි.